බොයිස් ඉතින් කොහොමද අද මං ගෙනාවා ඉතින් බිල් අයියාගේ ෆොටෝ ටික. බිල් අයියාගේ ෆොටෝ චුට්ටක්. මං ඉතින් බොයිස් හැදුවා. පේනවනේ හැදුවා බොයිස් ඉතින් බිල් අයියාව හැදුවා. පේනවනේ හැදුවා. බිල් අයියාගේ ෆොටෝ ටිකක් හැදුවා ඉතින් බොයිස් හරිද? ඉතින් මං විදු අයියාගේ ෆොටෝ ටිකඋත් හදනවා යාළුවේ. හරිද? තාම ඒගොල්ලන්ගේ ෆොටෝ මට හම්බුන්නේ නෑ. ෆොටෝ හම්බුන ගමන් බොයිස් ඉතින් මං බිල් අයියාගේ සඳු අයියාගේ ඒ කට්ටියගේම හදිනවා. හරි ඉතින් ෆ්‍රී ෆයර් ගහන කොල්ලන්ට කියන්නේ මං. පේනවනේ ඉතින් බිල් අයියා ඇකවුන්ට් සේල් කරනවා කියලා දන්නවනේ ඉතින් හරිද? ඇකවුන්ට් නම් උස්සන්න නම් හදන්න එපා. උඹලා ඇකවුන්ට් බෑන් කරනවා අනිවාර්යෙන් හරිද? ඉතින් පේනවනේ ඕන කෙනෙක් මේ නම්බරයට මැසේජ් එකක් දාන්න. ඇත්තටම කියන්නේ මේ නම්බරයට මැසේජ් එකක් දාන්න 070 35 71 315ට හරිද? එතකොට මං දානවා බිල් අයියාගේ නම්බරේ, බිල් අයියාගේ නම්බරේ දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න මං. බිල් අයියාගේ නම්බරේ මෙන්න මේ මෙතනට ගියා, ලොකු අයියා තියෙනවා. බිල් අයියා, බිල් අයියා මෙතන ගියා. හිතුවක්කාර ඉන්නවා බිල්ලා. බිල් අයියා, බිල් අයියා. මෙන්න බිල් අයියා. මෙන්න බිල් අයියා. බිල් අයියා මගේ මෙව්ව බලනවා දන්නේ නෑ වීඩියෝ. හරිද? පේනවනේ. 076 153 32 40. පේනකවනේ, පේනවනේ. හරි. හැබැයි මගේ රිප්ලයි නම් කරන්නේ නෑ යාළුවේ හරිද? ෆොටෝ එකක් දැම්මා බිල් අයියා මට. මේ තියෙන්නේ මේ ෆොටෝ එක හරිද? ඒ ෆොටෝ එක තමයි මේ ඒක හරිද? බිල් අයියා මට එක දවසක් රිප්ලයි එකක් දැම්මා. පේනවනේ. ඉතින් මට ගොඩක් සතුටුයි ඉතින්. ඒ කියන්නේ මට ගොඩාක්ම ගොඩක් සතුටුයි. ඉතින් මේ තියෙන්නේ මං උස්සන්න ගිය ඇකවුන්ට් එක. උස්සන්න ගිය ඇකවුන්ට් එක. බිල් අයියා මට මේක උස්සලා දෙනවද බලන්න. අයියේ ඇකවුන්ට් එකක් තියෙනවා හරිද? ඒක මට මේ ෆ්‍රී ෆයර් එකකින් කොල්ලෙක් සෙට් වුණේ හරිද? මේ 3500ක් කියන්නේ ඔයා ගන්නව නම් ගන්න හරිද? මේ මං කිව්වා ඇකවුන්ට් සේල් කරනවා කියලා මං. මං ඔයාට ඒ ඇකවුන්ට් එකේ ෆොටෝ එකක් එවන්නම්. පව් හැබැයි උස්සන්න නම් එපා. මේ ඌ දැන් ඔයාට සල්ලි දායි. හරිද? මං ඔයාට ෆොටෝ ටිකක් දාන්නම්. දැන් මං දානවා ඌ විකුණලා කියලා. ඌ විකුණලා, විකුණලා. හරිද? ඌ විකුණලා ඉතින් අපි බොයිස් ඉතින් ඌ විකුණලා. පේනවනේ ඉතින් මං මැසේජ් ආපුවම ඉතින් මට එක දවසක් රිප්ලයි කරා. ඉතින් මට ගොඩක් සතුටුයි. ඉතින් මං විදු අයියටත් මැසේජ් දැම්මා යාළුවෝ. ඉතින් විදු අයියාගේ දැන් නම්බරේ නෑ. ආයේ හම්බුණ දවසකට ඉතින් දැම්ම ගිහිල්ලා වෙන්න තියෙනවා ඇකවුන්ට් ටික. ඇකවුන්ට් සේල්. පේනවනේ ඇකවුන්ට් සේල්. හරිද? ඇකවුන්ට් සේල්. ක්‍රිමිනල් තියෙනවා. ඉතින් බොයිස් ක්‍රිමිනල් හිටන් තියෙනවා. මේ පේනවනේ මෙම්බර්ෂිප් තුන දෙකකුත් දාලා දෙන්නේ. ඉතින් තුනක් දාලා දෙන ඒවාත් තියෙනවා යාළුවනේ. මේක වෙන්නේ බොයිස්. අපි බලමු ගාන. 36000ක් වෙන්නේ. ලොල් එක තියෙනවා. අය ඉතින් මැක්ස් ඈ. ටිකක් මැක්ස් ඉතින්. හරිද? බොයිස් 67 ලෙවල්. පේනවනේ ඉතින් සකුරා නැත්ද කොහෙද? සකුරා. කිට් 360ක් තියෙනවා. ඉතින් පොඩි කොල්ලන්ට බන්ඩල් දෙකයි තියෙන්නේ යාළුවේ ඈ. අර ඉතින් බොයිස් ඉමෝට් තියෙනවා. නෑ වෝල් ස්කින් තියෙනවා 42ක්. ඉමෝට් තියෙනවා 71ක්. හරිද? ඇකවුන්ට් එක හොඳද? ඉතින් හොඳ නම් මට මෙව් එකක් දාන්න මේ එකක් හරි. ඉතින් ඕගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න මේ ඇකවුන්ට් එක, මෙන්න මේක, මෙන්න මේක 71 71 හරිද? ක්‍රිමිනල්. ඉමෝට් 81ක් තියෙනවා. හරිද? ඉමෝට් 81ක් තියෙනවා. එන විදිහවල් තුනක් තියෙනවා. කිට් තියෙනවා 540ක්. 540ක් තියෙනවා. බන්ඩල් 12ක් තියෙනවා. ඔළුවල් 270 තියෙනවා. මාස්ක් 209යි. මූණවල් 46යි. කලිසම් 381යි. 329 සපත්තු. හරිද? ඉතින් බොයිස් මෙම්බර්ෂිප් එකකුත් දාලා දෙනවා. ඉතින් අපේ බිල් අයියා ආයි ඉතින් සබ්ස්ක්‍රයිබ් කරගන්න නෑ. හරිද? මෙම්බර්ෂිප් එකක් දාලා දෙනවා. හරිද බොයිස්? මෙම්බර්ෂිප් එක නෙමෙයි මට මතක නෑනේ. ඒ නම මතක නෑ. හරිද? මේක 74 හරිද? 74 බොයිස්. ඉතින් අපි බලනවා ඉතින් කිට් පැත්තෙන්. කිට් පැත්තෙන් බලපුවහම යාළුවේ 7යි. කිට් 7යි. බන්ඩල් 7යි. 201යි මේ ඔලු කියන්නේ මේ කොණ්ඩා. ඉතින්. මාස්ක් 145යි, මූණ වල 45යි 40යි 435යි, කීට් 285යි, කලිසම් සපත්තු 252යි. ඔයගොල්ලන්ට පේනවා ඇති බොයිස්, පේනවනේ ඉතින්. හරිද බොයිස්? ඉතින් ක්‍රිමිනල් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ඇති මෙන්න මෙයාව. හරිද? ඉතින් එයා YouTube එකෙත් ඉන්නවා. එයා මේ වෙනවනේ. ඒ දෙන්නම ඉන්නවා. මේ ඇකවුන්ට් එක ගොඩක් වටිනවා යාළුවේ. ලොල් එක හිටන් තියෙනවා. ලොල් එක තියෙනවා. ඉතින් මෙම්බර්ෂිප් එක දාලා දෙනවද දන්නේ නෑ මේකට. ඉතින් මට අහන්න බැරුව ගියා. බොයිස් ඉතින් අහන්න බැරුව ගියා. හරි බොයිස්. ඉතින් අපි අනිත් එතකොට මේක වෙන්නේ 28000යි 28000යි වෙන්නේ. හරි බොයිස්. ඉතින් ඒක 28000ක් වෙන්නේ. ඉතින් අපි මේක බැලුවා. ඉතින් 79ක කෝබ්‍රා හිටන් තියෙනවා. කෝබ්‍රා තියෙනවා ඈ. ඉතින් බොයිස් ඉතින් අපි බලනවා ඉතින් ඔළුවල් පැත්තෙන් 247ක් පේනවා. ඉතින් මාස්ක් 208ක් පේනවා. ඉතින් මූණ වල 42ක් පේනවා. ඉතින් ඇඳුම් කිට් කියන 538ක් පේනවා. ඉතින් කලිසම් 336ක් පේනවා. ඉතින් 299ක් පේනවා සපත්තු. ඉතින් ඉමෝට් වලින් බැලුවොත් ඉමෝට් දාලා නැද්ද ඔහෙද බං? ඉමෝට් දාලා නෑ බොයිස්. ඉතින් 49 ලෙවල්. ඉතින් මේක වෙන්නේ 37000ක් වෙන්නේ මෙම්බර්ෂිප් එකකුත් දාලා දෙනවා. හරිද? මට ඉමෝට් දාලා නැද්ද? ඉමෝට් 70ක් තියෙනවා. වෝල් ස්කින් තුනක් තියෙනවා. ඉමෝට් මේ වෝල් ස්කින් තුනක් තියෙනවා. ඉතින් පැරෂූට් 91යි, බෑග් 132යි, මැරුණාම 99ක් තියෙනවා. මැරුණාම එන විදිය තුනක් තියෙනවා. ඉමෝට් 70ක් තියෙනවා බොයිස්. හරිද? ඉතින් මේ කවුන්ට් නම් මාර ස්කාර් එක 7 මැක්ස්, මේකත් 7 ඒක එක. බොයිස් මේ පේනවා ඉතින් කිට් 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 බලන්න ක්‍රිමිනල් තියෙනවා. සකුරා නැද්ද කොහෙද? රතු කෝබ්‍රා ඉන්නවා ඉතින් බොයිස්. ඉතින් ඔය පේනවා රතු කෝබ්‍රා ඉන්නවා. ඉතින් අර ජෝකර් ඉන්නවා. අපි ආසම කිට් එක තමයි ජෝකර්. ජෝකර්ගේ කිට් එක ඉන්නවා. ජෝකරුත් බලනවා දන්නේ නෑ. ඉතින් ජෝකර් නම් බලන්නේ නෑ. ඉතින් බොයිස් මෙන්න මෙහෙම යනවා ඉතින් 74 එකට. ඉතින් 74 ඇකවුන්ට් එකට. ඉතින් අපි බලනවා මේකේ මෝඩ් ගානක් කොල්ලෝ දාලා නෑ. හරි කමක් නෑ. මේක වෙන්නේ 22000, 22000යි වෙන්නේ. 22000යි වෙන්නේ. අපි යනවා 74 ඇකවුන්ට් එකට. මේක සුපිරි ඇකවුන්ට් එක තමයි. හරිද? අපි බලනවා ඔන්න බලන්න යාළුවනේ. මේකේ ලොල් එක හිටන් තියෙනවා. හරිද? අපි ඉමෝටුත් බලමු අනිවාර්යෙන්. අපිට පේනවා ඉතින් 74 ඈ. ඉමෝටුත් තියෙනවා ඉතින්. බණ්ඩල් තුනක් තියෙනවා. ඔය පේනවනේ ඉතින්. මං කියන්න ඕනේ නෑ, මගේ කටත් රිදෙනවා බං උඹලට කියලා ගනින්න බං මෙව්වා. බිල් අයියට පුළුවන් තරම් උදව් කරපල්ලා බං. මේක වෙන්නේ 15500යි, 15500ට අම්මට මේක තමයි මචං බිල්ලාගේ අයියා, බිල්ලාගේ නෙමෙයි. මේක තමයි සුපිරිම ඇකවුන්ට් එක. හරිද? මේ පෙන්නන්නේ නෑ උඹලට අයිඩිය නම් පෙන්නන්නෙම නෑ. නෑ. හරි කමක් නෑ අයිඩිය පෙන්නන්න. හැබැයි උස්සන්න එපා. මේක මචං සුපිරිම ඇකවුන්ට් එක තමයි. හරිද? මේක සුපිරිම ඇකවුන්ට් එක තමයි. මේක තියෙනවා කෝබ්‍රා, රතු කෝබ්‍රා. පේනවා ඇතිනේ ඔයගොල්ලන්ට 64 ලෙවල්. සුපිරි කිට් තියෙනවා යාළුවනේ ඉතින් මේකේ. හරිද බොයිස්? ඉතින් කියන්න ඕනේ නෑ නේද? ඉතින් කිට් තියෙනවා නෑ, කලිසම් තියෙනවා 391යි. ඇඳුම් තියෙනවා 550යි. ඉතින් බොයිස්, ඒ ඊට පස්සේ බයි කියන ඒවා තියෙනවා 111යි. එන විදිහට 8යි. කිට් මාරු කරගන්න එක 1යි. පිස්ට් 5යි. වෝල් ස්ක්‍රීන් 48යි. බෑග් 147යි. එන විදිහවල් 3යි. 3යි අම්මට. එතකොට මොකද්ද මං මේ දාලා තියෙන අන්තිමේ? හරි කරන්න දෙයක් නෑ. අපි ඊට පස්සේ ඉවෝ ගන් වලින් බලන්න ගියොත්, ඉවෝ ගන් වලින් බලන්න ගියොත් ඔක්කොම කෝබ්‍රා ඔය ඔහොම එව්වා තමයි ඉතින්. හරිද මේක වෙන්නේ යාළුවනි? ඉතින් කීයද දන්නවද? 70 ගාන. 70 නෙමෙයි මේක නම් මේ කෝටියකනොත් දෙන්න නැතුවද? හරි බොයිස් ඉතින් අම්මට බොයිස් ඒක මේ මුණ ඉඳන් නේ. 78 බොයිස් ඉතින් මං අලුතෙන් දාපු ඒවා ඉතින් ඒවා පරණ කට්ටිය පරණ ඒවා අලුතෙන් දාපු ඒවා. මෙන්න තියෙනවා යාළුවනි ඉතින් මේක. හරි 75. 75 යාළුවනි ඉතින් ඉමෝට් තියෙනවා 78යි. ඉතින් ඕගොල්ලන්ට අන්තිම ඇකවුන්ට් එක තමයි ඉතින් යාළුවනි සුපිරිම ඇකවුන්ට් එක. මේක තමයි ඉතින් ඒක තමයි සුපිරිම ඇකවුන්ට් එක. හරිද බොයිස්? ඉතින් ඔයගොල්ලෝ ගනී කියලා ඉතින් මං හිතනවා ඉතින් මේක 14,000ක් වෙන්නේ. ඇතිනේ ඉතින් 72යි කිට් තියෙන්නේ. සෝරි, 72යි කිට් වෙන්නේ. හරි බොයිස්, ඉතින් මේක වෙන්නේ 12,000යි. අම්මට 12,000කට මේ ඇකවුන්ට් එක දෙනවා. යකෝ. හැබැයි බිල් අයියා ගාව විතරයි තියෙන්නේ බොයිස්. ඉතින් ඔයගොල්ලෝ බැඳෙනවා නම් මෙන්න තියෙනවා නම්බරේ. මෙන්න තියෙනවා නම්බර් නෑ කොල්ලෝ. නම්බර් දාලා නෑ ඉතින්. නම්බර් දාලා නෑ. ඔයගොල්ලෝ තරහ වෙන්න ඕනේ ඉතින් නම්බරේ දාලා නෑ. ඔයගොල්ලන්ට ඕන නම් ජොයින් වුන්න හැකි. හරි ඉතින් බොයිස්. 68 එකක් තියෙනවා ඉතින් බොයිස්. ඉතින් කොහොමද මේක නම් මාරම මාරම මාරයි. හරිද බොයිස්? ඉතින් මට කියන්න ඕනේ මෙම්බර්ෂිප් තුනක් දාලා දෙනවා. 37000යි වෙන්නේ බොයිස්. මේක වෙන්නේ 14,000යි. ඔයගොල්ලන්ට ගණන් කියන්න යන්නම් මං. මුල ඉඳලම මුල සිටම මං කියන්න යන්නම්. හරි බොයිස්? ඉතින් මේකට දාලා දෙනවා මෙම්බර්ෂිප් නොමැත මේකට. 14,500යි වෙන්නේ. මෙම්බර්ෂිප් දාලා දෙන්නේ නෑ. ඔයගොල්ලන්ට පේනවා ඇති. හරිද? ඉතින් බොයිස් මේක 18,000යි වෙන්නේ. ඒකට මෙම්බර්ෂිප් එක දාලා දෙන්නෙත් නෑ. හොඳ කිට් තියෙන හින්දා. හරිද බොයිස්? ඉතින් මේ පේනවනේ. හොඳ කිට් දාලා දෙන හින්දා පෙන්නන්නේ නෑ. මේ මෙම්බර්ෂිප් දාලා දෙන්නේ නෑලු. හරිද? කමක් නෑ. අපි තරහ වෙන්නේ නෑ. අපි යනවා 8500ට. අ නෑ 85,000ට. 85,000ක ලෙවල් 80. ලෙවල් 81 මේක තමයි සුපිරිම ඇකවුන්ට් එක. බිල් අයියාගේ නෑ, බිල් අයියාගේ නෙමේ. ඉතින් බොයිස් පේනවනේ බිල් අයියාගේ නෙමේ මේක නෑ. හරිද? සකුරා හිටන් තියෙනවා. සකුරා. පේනවනේ ඉතින් සකුරා හිටන් තියෙනවා. හරි බොයිස් ඉතින් 85,000ක් වෙන්නේ ඉතින්. හරිද? ඊට පස්සේ යනවා අපි 44,000කට. සෝරි. මේ පේනවනේ ගාන මට කියන්න අමතක වුණා. සෝරි. හරිද? 76 ඇකවුන්ට් එක මරු. ඉතින් බොයිස් 66 ඇකවුන්ට් එකට යනවා. ඉතින් 9500 වෙන්නේ. 9500 210ක දෙන්නේ නෑ 9500ට. හරි බොයිස් මේ සුපිරිම ඇකවුන්ට් එක තමයි. බොයිස් 38000කට 38000 3,08,000ක බං. ආ නෑ 38,000 සෝරි 38,000ක. ඉතින් බොයිස් 38,000යි ඈ. පේනවනේ 38,000යි කිට් තියෙනවා 403ක්. පේනවනේ බණ්ඩල් හතක් තියෙනවා. ඉතින් පේනවා ඇති ඉමෝට් දාලා නැද්ද බං? උගුල ඉමෝට් ඉමෝට් තියෙනවා 66යි. පේනවනේ මෙව්වා තියෙනවා 34. අම්මට මේකට කොල්ලන් මෙම්බර්ෂිප් එකක් දාලා දෙනවලු ඈ. මෙම්බර්ෂිප් එකක් දාලා දෙනවලු. බොයිස් මේ මොකද්ද? අනේ සෝරි. හරිද බොයිස් මේක තමයි 81 බිල් අයියාගේ ඇකවුන්ට් එක මේක තමයි. යාළුවනේ බිල් අයියාගේ ඇකවුන්ට් එක සකුරා හිටන් තියෙනවා බොයිස්. බිල් අයියා ඉතින් මේක විකුණනවලු. ඉතින් අපිට දුකයි බොයිස් ඉතින්. මාරම මාර දුකයි ඉතින් බොයිස් ඉතින් කරන්න දෙයක් නෑ. හරිද? ඉතින් බොයිස් මේක තමයි 13500යි 68 ලෙවල්. මෙම්බර්ෂිප් නම් දාලා දෙන්නේ නෑලු. හරිද බොයිස් ඉතින් මම මේක දාලා නෑනේ. හරි ඒකට දාන්න නෑලු. හරිද? 67 68 මං ඉතින් මේ බිස්නස් එකක් වශයෙන් කරලා දෙන්න ඉතින් අපේ මෙව් එකට. ඉතින් අදින් මං යනවා ඉතින් බොයිස් ඉතින් ඔයගොල්ලන්ට thank you මගේ වීඩියෝ බලන් හිටියට. බොයිස්.